ඔයා මේ ෆොටෝ එක කොහෙදි හරි දැකලා තියෙනවද? මේක ගොඩක් සුප්‍රසිද්ධ අවතාර ඡායාරූපයක්. මේ ඉන්නේ බැචලර්ස් ග්‍රෝව් සුසාන භූමියේ සුලභව දර්ශනය වුණ මැඩෝනා නැමැති අවතාර කාන්තාව. මෙම ඡායාරූපය ගනු ලබන්නේ 1991 වසරේ අගෝස්තු 10 වන දින GRS සංගමය විසින් සිදු කළ පර්යේෂණයක් අතරතුරදී. එම සංගමයේ සාමාජිකයන් හැර වෙනත් කිසිවකු මෙම සුසානය තුළ නොසිටි අතර ඔවුන් ලබාගත් එක් ඡායාරූපයක සොහොන් ගලක් මත වාඩි වී සිටින මෙම කාන්තා රූපය සටහන් වී තිබුණි. පැරණි පන්නයේ විලාසිතාවකින් යුතු සුදු ඇඳුමකින් සැරසී සිටින මෙම කාන්තාවගේ ශරීරය අර්ධ වශයෙන් විනිවිද පෙනෙන බවක් දක්නට ලැබුණි. මෙම අවතාර කාන්තාව මීට පෙරද තම දරුවාව අතින් වඩාගෙන සුසාන භූමිය වටා ඇවිද යන ආකාරය කිහිප දෙනෙක් විසින් දැක ඇති බවට වාර්තා වී ඇත. එක්සත් ජනපදයේ අධිස්වාභාවික සිදුවීම් අතර ප්‍රධාන තැනක් ගන්නා මෙම සුසාන භූමිය තුළ එවැනි සිදුවීම් 100කට වඩා වාර්තා වී ඇත. මෙම සුසාන භූමිය වසර 185ක් පමණ පැරණි වන අතර ජනප්‍රවාදයට අනුව මෙම සුසානය අතරමං වූ ආත්ම සඳහා වෙන් වූ තෝතැන්නක් බවට පත් වී ඇත. අඩයාලම.